भवान आदरणीय दुवे पुते उसस पेले ताक्षण वेदे संदहा विद्या विषय हदारण ओब सियलु दिनाटम वेदगत वन एककयक पिलिबंद साकच्छा किरीमताई अपाद बलापुरोत्तु वेन्ने उसस पेले विभागे संदहा वेदगत वन प्रधान एककयक वन स्वभाव निष्पादन हा एवाये निस्सारण विधि पिलिबंद मेम एककयेदी साकच्छा करनवा एहि पलमु एककेवन विविध वर्गे स्वभाव निष्पादन एवाये प्रभव हा भावित पिलिबंद सोया बलनवा मेहि इगेनुम पल लेस स्वभाव निष्पादन हेंदिन्वीमत् प्राथमिक परिवर्तज हा द्वितीयक परिवर्तज लेस स्वभाव निष्पादन वर्ग किरीमत् अल्कोहल जैव रासायनिकव हा रासायनिकव संश्लेषणीय करण आकारे विस्तर किरीमत् प्राथमिक पर्योत्तज हा द्वितीयक पर्योत्तज वल विनास्कम ससंदीमत् सिदु करनवा ए वगेम दुवे पुते द्वितीयक पर्योत्तज अक्यानु कुमक दै हंदुना गनीमतात रासायनिक व्यूहय हा क्रियाकारित्वय अनुव द्वितीयक पर्योत्तज वर्ग किरीमत् द्वितीयक पर्योत्तज वर्ग संदहा उदाहरण दक्वमिन एवाये प्रभव हंदुना गनीमत् सांप्रदायिक वैद्य विद्यावेदी भावितेट गन्ना शाकहा एवाये वेदकत्कम विमसा बलिमत् मेम एककेदे सिदु करनु उसस पेल विभागये प्रधान रचना प्रश्नवलिन एक प्रश्नयक भागयक लेस मेम एककयिन प्रश्न ओबट लबा देनु एकियाने ओबट लकुणु 75ක් पमन प्रमाणयक लबा गनीमे हकियाव मेम एककयिन लबेनु ओब सियलु देनाटम लकुणु 1000න් लकुणु 75ක් गनीमे हकियाव मे मगिन लबेनु एकियाने मेम पाडम इतामत् वेदगत् एककयक वेनवा ओबे उसस पेल विभागये संदहा एसेम बहुवर्ण प्रश्नपत्रे प्रश्न तुनक ओबट मे कोटसिन आवरणे वेनु ए अनुव लकुणु तुनक लबा गनीमे हकियाव तीनु एसेनम मेम एककय इतामत् वेदगत् एककयक वेनवा ओबगे उसस पेल विभागये संदहा एसेनम दुवे पुते सियलु देनाम पैनक पोतक अरगिन मात समग संबंध वेन्न ओबट अवश्य प्रधान करुणु वेदगत् वेन करुणु सटहन करगन्न एहेनम अपि बलमु पलमुवेन्म स्वभाव निष्पादनयक् कियन्ने मुकक्द कियला स्वभाव निष्पादनयक् कियन्ने आरंभक द्रव्य लेस जलय कार्बन डाइऑक्साइड नाइट्रोजन फॉस्फरस हा ईरुवेलिय उपयोगी करगनिमिन जीवीन तुल निष्पादने करन विविध संयोग तमाय स्वभाव निष्पादन कियन स्वभाव निष्पादन सैम जीवी कांड्यक तुलम एति वेनवा एवगेम विशाल वशेन पवतिन द्रव्य मे स्वभाव निष्पादन प्रधान आकार देककट प्रधान नत्नाम प्रधान कांड देककट वेन करनो प्राथमिक परिवर्तज हा द्वितीयक परिवर्तज लेस प्रधान कांड देककट वेन करनु इतिन दुवे पुते अपि बलमु प्राथमिक परिवर्तज संदहा उदाहरण मोनवद कियला कार्बोहाइड्रेट प्रोटीन लिपिड एसिटिक अम्लय लैक्टिक अम्लय एथेनॉल वगे संयोग तमाई अपि कियन्ने प्राथमिक परिवर्तज कियला मेवा सामान्ययेन जीवीन तुल मूल अवधिये एति वेनवा कार्बोहाइड्रेट अपट शक्ति जीवी देह तुल शक्ति गबडा किरीम संदहा वेदगत् वेनु एवगेम तमाय स्नायु पटक यामने संदहा कार्बोहाइड्रेट इतामत् वेदगत् प्रोटीन अपे मांसपेशी वर्धनय संबंधक पटकवल अंतर्गत वेनु लिपिड शक्ति गबडा करन प्रधान अणुवक् लेस वेदगत् वेनु अपि बलमु द्वितीयक परिवर्तज संदहा उदाहरण मोनवद कियला फीनोल पॉलीफीनोल क्विनोन वगे देवल अपिट गन्न पुलुवा मेम द्वितीयक परिवर्तज पिलिबंदव अपि मेम एककेदी इदिरियेदी साकच्छा करमु अपि पलवेनियम बलमु
प्राथमिक पर्योत्तज कियाने मोनवाद कियला प्राथमिक पर्योत्तजया कियला कियाने शैल तुल निपदवन काबनिक द्रव्य वेनु मे काबनिक द्रव्य जीवकुगे पवत्मट वर्धनेट विकसनेट हा प्रजननेट ऋजुवम संबंध वेनु एवगेम जीवकुगे जीवक्रियावली पवत्ता गनीमट प्रधान वशेन उपकारी वन द्रव्य अपि इसलत कथा कला प्राथमिक पर्योत्तज संदहा उदाहरण तमाय कार्बोहाइड्रेट प्रोटीन लिपिड एसिटिक अम्लय लैक्टिक अम्लय सह एथनॉल वगे द्रव्य ईलंगट अपि कथा करमु एथनॉल संश्लेषणे करणे कोहोमद कियला एथनॉल संश्लेषणे करणे आकार देखक तीनु जैव रसायनिक संश्लेषणे सह रासायनिक संश्लेषणे अभी पलमेन्व बलमु जैव रसायनिक संश्लेषणे कोहोमद सिदु करन्ने कियला ग्लूकोस सुक्रोस वेनी सीनी वर्ग मत ईस्ट अपि कियनवा यागे विद्यात्मक नामय सैक्रोमायसिस सर्वाइसिए पैसीमट लक् करहाम अपिट एथनॉल निष्पादनय करन्न पुलुवन मेही ग्लूकोस एक अणुवक मगिन एथनॉल अणु देकक सह कार्बन डाइऑक्साइड अणु देकक लबा गन्न पुलुवन मेही अतुरु पलेय लेस लबेन कार्बन डाइऑक्साइड इवत कर गनीम पहसुई एक निसा अपिट संशुद्ध एथनॉल लबा गनीम ट गोडाक वेदन यन्ने नहे एवगेम तमाई मेम ईस्ट पैसीमे क्रियावलियेदी साइमेस कियन एंजाइमय मगिन मेम क्रियावलिय उत्प्रेरणय करनु एहनम दुवे पुते मे ओगलंट पेन्नला तियेन्ने कोहोमद एथनॉल संश्लेषणय करन्न पुलुवन जैव रसायनिक आकारय पिष्टय सहित आहार फलतुरु इरिंगु वगे देवल अपिट भाविता करला एथनॉल निष्पादनय करन्न पुलुवन मे एथनॉल मगिन अपिट जैव डीजल निष्पादनय किरीम हैकियाव तियेनु ईलंगट अपि बलमु रासायनिक संश्लेषणय सिदु करन पलवेनी आकारय मोकक्द कियला एथीन हुमालय समग सेल्सियस अंशक 300 हा अधिक पीडनयक यटते फॉस्फरस उत्प्रेरक हमुवे प्रतिक्रिया कर एथनॉल निपदवन्न पुलुवन अपि ईलंगट बलमु दुवे पुते रासायनिकव कोहोमद अल्कोहल संश्लेषणय करन्ने कियला अल्कोहल रासायनिक संश्लेषणय करन क्रम देकक तियेनु एक क्रमयक तमाय एथीन हुमालय समग सेल्सियस अंशक 300 हा अधिक पीडनयक यटते फॉस्फरस उत्प्रेरकय हमुवे प्रतिक्रिया किरीमेन एथनॉल निपदवन्न पुलुवन मेहिदी अधिक पीडनयक हा फॉस्फरस उत्प्रेरकय एवगेम अधिक उष्णत्वय भाविता किरीम निसा मे संदहा अधिक पिरिवयक दरीमट सिद्ध वेनवा नमुत मेम क्रियावलिय वर्तमानयेदी एथनॉल भाविता किरीम संदहा नमुत वर्तमानयेदी एथनॉल निष्पादनय किरीम संदहा मेम क्रमय भाविता करनवा रासायनिक संश्लेषणय करन्न पुलुवन ईलंग क्रमय तमाई एथीन सांद्र सल्फ्यूरिक अम्लय समग प्रतिक्रिया किरीमेन लेबेन एथिल सल्फेट सजलनीय किरीमेन एथनॉल निष्पादनय करन्न पुलुवन द्वे पुते मेतनदी नैवत अपिट सल्फ्यूरिक लबा गनीमे हैकियावक तियेनवा नमुत मेम सैदेन एथनॉल सल्फ्यूरिक अम्लय समग मिश्र वेला पवतिन निसा मेम एथनॉल पिरिपहदु किरीम संदहा अपिट पिरिवयक दरीमट सिदु वेनु एय आर्थिकमय लेस अवासिदायक तत्वया केसे वेतात वर्तमानयेदी एथनॉल निष्पादनय किरीम संदहा मेम क्रमय भाविता करन्ने नैहै अपि बलमु मे एथनॉल वल प्रयोजन मोनवद कियला एथनॉल जैव इंधन निष्पादनयट प्रधान वशयेन वैदगत् वन अमुद्रव्य एवगेम एसिटिक अम्लय अपि गेदर दोर भाविता करन विनाकिरी निष्पादनय संदहात् लेकर तीन्त वनी आलेपन निष्पादनय किरीमटात्
විශේෂයෙන්ම මත්පැන් නිෂ්පාදනය කිරීම සඳහාත් වැදගත් වෙනවා. ඒ වගේම දුවේ පුතේ ඖෂධ බොහොමයක් නිෂ්පාදනය කිරීමේදී මෙම එතනෝල් අපි භාවිතා කරනවා. ඒ වගේම සුවඳ විලවුන් නිෂ්පාදනය සඳහාත් එතනෝල් භාවිතා කරනවා. ද්විතීක පරිඋත්තජ සඳහා උදාහරණ ලෙස තේ, ඉඟුරු, කරාපු නැටි වගේ ද්‍රව්‍ය අපිට ගන්න පුළුවන්. මේවා අපි සාමාන්‍ය ජීවිතයේදී බොහෝ විට භාවිතා කරන ද්‍රව්‍ය. තේ මගින් උත්තේජනයක් අපිට ලබලා දෙනවා. ඒ වගේම ප්‍රතිඔක්සිකාරකයක් ලෙස ක්‍රියා කරනවා. ඉඟුරු අපි රසකාරකයක් හැටියට පාවිච්චි කරනවා. කරාබු නැටි රසකාරකයක්, වේදනා නාශකයක්, සුදු ජීවි නාශකයක් හැටියට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ද්විතීක පරිවෘත්තජ වල වැදගත්කම ගැන අපි සලකා බලමු. ද්විතීක පරිවෘත්තජ බොහෝ ශාකවල ආරක්ෂක යාන්ත්‍රණය සඳහා දායක වෙනවා. මෙහිදී සමහර වෙලාවට ශාකවලින් නිකුත් කරන ආවේනික ගන්ධය කෘමි සතුන්ව විකර්ෂණය කරනවා. මේ කෘමි සතුන් විකර්ෂණය කරනවා වගේම මේ ගන්ධයට ආකර්ෂණය වන සතුන් කෘමි සතුන් ආහාරයට ගැනීමෙන් ශාකය ආරක්ෂා කරගන්නත් පුළුවන් වෙනවා. මේ දෙහි, නාරං ආදී සිට්‍රස් කුලයට අයත් ශාකවල මෙම ආරක්ෂක යාන්ත්‍රණය සිදු වෙනවා. ඊළඟ වැදගත්කම තමයි ගම් හා රැසින නිපදවනවා. සමහර ශාකවල පළුදු වීම ඇති වුණොත් නැත්තම් සිදුරු ඇති වුණාම ඒ ශාක තුලින්ම ගම් හා රැසින නිපදවලා ඒ සිදුරු වැසීම සිදු වෙනවා. උදාහරණයක් ලෙස රබර් කිරි. රබර් ගසේ සිදුරක් ඇති වුණොත් මේ රබර් කිරි එළියට ශ්‍රාවය වීම නිසා ඒ සිදුරු වැසිලා යනවා. වල්ලපට්ට කියලා කියන්නේ ඒ වගේ රැසින නිෂ්පාදනය කරන ශාකයක්. ඔගොල්ලෝ දන්නවා වල්ලපට්ට කියලා කියන්නේ ඉතාමත් සුවඳවත් රැසිනයක් නිෂ්පාදනය කරන්න පුළුවන් ශාකයක්. ඒ වගේම තමයි ශාක සඳහා ආවේනික ගන්ධයක් ලබා දෙනවා. ටර්පිනොයිඩ් හා සගන්ධ තෙල් මේ සඳහා උදාහරණ වෙනවා. කුයිනෝන සහ මැනන් කියන රසායනික සංයෝග මගින් ශාක සඳහා වර්ණයක් ලබලා දෙනවා. ටර්පිනොයිඩ් සහ ෆ්ලේවනොයිඩ් යන සංයෝග මගින් ශාක කොටස් වලට ආවේනික රසයක් ලබා දෙනවා. ජීවීන් අතර සිදුවන ආකර්ෂණයට හෝ විකර්ෂණය සඳහා මෙම ද්විතීක පරිවෘත්තජ වැදගත් වෙනවා. එහිදී මීමැස්සා, ඉල්මැස්සා වැනි සතුන් මගින් පෙරෝමෝන නිපදවනවා. එහිදී මෙම කෘමීන් අතර සන්නිවේදනයක් සිදුවන්නේ මෙන්න මේ පෙරෝමෝන මගින්. ඉතින් දුවේ පුතේ මෙම ද්විතීක පරිවෘත්තජ පිළිබඳව සාකච්ඡා කිරීමේදී මේවායේ අධ්‍යයනය පහසුව සඳහා අපි ද්විතීක පරිවෘත්තජ ප්‍රධාන කාණ්ඩ හතරකට වර්ග කරනවා. එක් කාණ්ඩයක් තමයි ටර්පිනොයිඩ් සහ සගන්ධ තෙල්. එවගේම ෆීනෝල සහ පොලිෆීනෝල ලෙසත් ඇල්කලොයිඩ් ලෙසත් වර්ග තුනකට වෙන් කරනවා. දුවේ පුතේ අපි බලමු ඊළඟට ටර්පිනොයිඩ් සහ සගන්ධ තෙල් කියන්නේ මොනවද කියලා. මේ ටර්පිනොයිඩ් අයිසොප්‍රිනොයිඩ් කියලා හඳුන්වනවා. ඒ වගේම මේ අයිසොප්‍රිනොයිඩ් හැදිලා තියෙන්නේ කාබන් පරමාණු පහකින් සමන්විත අයිසොප්‍රීන් ඒකක විවිධාකාරයට සකස් වෙලා. ඕගලන්ට මේ තියෙන්නේ අයිසොප්‍රීන් අණුව. මේ අයිසොප්‍රීන් අණුව විවිධ ආකාරයට සකස් වෙලා තමයි අපිට අයිසොප්‍රීන් ඒකකයක් හැදෙන්නේ. ටර්පිනොයිඩ් අයිසොප්‍රිනොයිඩ් ලෙස හඳුන්වනවා. කාබන් පරමාණු පහකින් සමන්විත අයිසොප්‍රීන් ඒකක විවිධාකාරයට සම්බන්ධ වෙලා තමයි ටර්පිනොයිඩ් එකක් හැදෙන්නේ. මේ ඕකලන්ට පෙන්වලා තියෙන්නේ අයිසොප්‍රීන් අණුව. මේ අයිසොප්‍රීන් අණු ඒකක මේ ආකාරයට විවිධාකාරයට සකස් වෙනවා. ටර්පිනොයිඩ් සඳහා උදාහරණ ලෙස ස්වභාවික රබර් ගන්න පුළුවන්. ඒ වගේම සිට්‍රල් ගන්න පුළුවන්. මෙන්තෝල්, කැම්පර් වැනි සංයෝග අපිට ගන්න පුළුවන්. ස්වභාවික රබර් හෙවත් අපිට ලේටෙක් සාමාන්‍යයෙන් ප්‍රත්‍යස්ථතාවයෙන් වැඩි ද්‍රව්‍යයක්.
ඒ වගේම සිට්‍රල් සේර සේර තුලින් ගන්න තමයි අපි සිට්‍රල් ලබා ගන්න මෙන්තෝල් විශේෂයෙන්ම ඖෂධ නිෂ්පාදනයේදී වැදගත් වෙන ද්‍රව්‍යය ඊළඟට අපි බලමු සගන්ධ තෙල් කියලා කියන්නේ මොනවද කියලා සගන්ධ තෙල් ශාක වලින් නිස්සාරණය කරනවා ඒ වගේම මේක ජලය සමග මිශ්‍ර වෙන්නේ නැහැ සගන්ධ තෙල් කියලා කියන්නේ කාබනික සංයෝගයක් මේ සගන්ධ තෙල් වලට ලාක්ෂණික ගන්ධයක් තියෙනවා උදාහරණයක් හැටියට කරාබු නැටි ගත්තොත් ඕගලන් දැනිලා ඇති කරාබු නැටි වල ආවේනික ගන්ධයක් තියෙනවා ඒ වගේම තමයි මේ සගන්ධ තෙල් ජීව ක්‍රියාවලිය සඳහා බලපෑමක් ඇති කරන්න පුළුවන් ඉතාමත් කුඩා අණු විශේෂයක් වෙනවා සගන්ධ තෙල් සඳහා උදාහරණ ලෙස කරාබු නැටි සුදු හඳුන් කුරුඳු රෝස තෙල් වගේ දේවල් අපිට ගන්න පුළුවන් මේ සගන්ධ තෙල් කරාබු නැටි වල තියෙන යූජිනෝල් කියන දීතික පරිවෘත්තජය සාමාන්‍යයෙන් කරාබු නැටි අපි දන්ත වෛද්‍ය විද්‍යාවේදී භාවිතා කරනවා ඒ වගේම තමයි බැක්ටීරියා නාශකයක් හැටියට පාවිච්චි කරනවා ජස්මින් ජස්මින් අපි සාමාන්‍ය විවාහාරයේදී භාවිතා කරන සමන් පිච්චවල පවතින්නේ ලිනලෝල් කියන දීතික පරිවෘත්තජය කුරුඳු තෙල් වල සිනමැල්ඩිහයිඩ් අන්තර්ගත වෙනවා මේ සිනමැල්ඩිහයිඩ් සුදු ජීවී නාශකයක් දිලීර නාශකයක් ලෙස ක්‍රියාත්මක කරනවා ඒ වගේම කුරුඳු කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා අපේ එදිනෙදා ජීවිතයේදී අපි භාවිතා කරන හොඳ රසකාරක ද්‍රව්‍යයක් ඒ වගේම රෝස තෙල් මේ රෝස තෙල් කියලා කියන්නේ සගන්ධ තෙල් වර්ගයක් මේ සගන්ධ තෙල් වල මේ රෝස තෙල් වල අන්තර්ගත වෙන්නේ සිට්‍රොනිලෝල් කියන රසායනික සංයෝගය මේවා බොහෝ විට සුවඳ විලවුන් නිෂ්පාදනයට ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේදී වගේ කර්මාන්තවලදී අපි භාවිතා කරනවා දුවේ පුතේ ඊළඟට අපි බලමු ෆීනෝල සහ පොලිෆීනෝල කියලා කියන්නේ මොනවද කියලා තේ කොළ කෝපි කොකෝවා මිදි වගේ බෙරි වර්ගවල ඒ වගේම තමයි එළවලු වර්ගවල ගොඩක් වෙලාවට මේ ෆීනෝල් සහ පොලිෆීනෝල් අඩංගු වෙනවා උදාහරණයක් ඇටියට ඔයගලන්ට මේ පෙන්නලා තියෙනවා තේකොළවල කොකෝවා මිදි රූප සටහනේ දක්වලා තියෙනවා මේවයේ මේ ෆීනෝල් සහ පොලිෆීනෝල් අන්තර්ගත වෙනවා ෆීනෝල් අණුවක් කියලා කියන්නේ බෙන්සීන් අණුවට හයිඩ්‍රොක්සිල් කාණ්ඩයක් සම්බන්ධ වෙලා තියෙනවා ෆීනෝල් අණු එකිනෙක සම්බන්ධ වීමෙන් පොලිපීනෝල සෑදෙනවා මේ ඕගලන්ට දක්වලා තියෙන්නේ ෆීනෝලයක ව්‍යුහය කොහොමද කියලා බලන්න මේකේ බෙන්සීන් වලයක් තියෙනවා ඒ වගේම ඒකට සම්බන්ධ වුණු හයිඩ්‍රොක්සිල් කාණ්ඩයක් අන්තර්ගත වෙනවා මේ ෆීනෝල සහ පොලිපීනෝල ටැනින් සහ ලිග්නින් ලෙස වර්ග දෙකකට වෙන් කරනවා මේ ටැනින් සාමාන්‍යයෙන් කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන ලිපිඩ වගේ සංයෝග සමග එකතු වෙලා සංකීර්ණ සංයෝග සෑදීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේවා සාමාන්‍යයෙන් ජලයේදී වෙනවා. ෆීනෝල සහ පොලිෆීනෝල වල ಗುಣ ලෙස ප්‍රතිඔක්සිකාරකයක් ලෙස පිළිකා නාශක ලෙස ඒ වගේම තමයි සුදු ජීවීන් විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා ඖෂධීය වශයෙන් වැදගත් වෙනවා සාමාන්‍යයෙන් ෆීනෝල සහ පොලිපීනෝල අන්තර්ගත ද්‍රව්‍ය බොහොමයක් සෞඛ්‍යයට හිතකර සංයෝග වෙනවා එහෙනම් දුවේ පුතේ ඊළඟට අපි බලමු ඇල්කලොයිඩ් කියලා කියන්නේ මොනවද කියලා මේ ඇල්කලොයිඩ් සාමාන්‍යයෙන් කාබන් හා හයිඩ්‍රජන් වලට අමතරව නයිට්‍රජන් අඩංගු වෙනවා. මේවා භාෂ්මික දුබල ආම්ලික හෝ උදාසීන ගුණ පෙන්වනවා. සාමාන්‍යයෙන් ඇල්කලොයිඩ් තිත්ත රසයෙන් යුක්ත වෙනවා. මේවා සෑදෙන්නේ ගොඩක් වෙලාවට ශාකවල ආරක්ෂණ යාන්ත්‍රණය සඳහා. බොහෝ ඇල්කලොයිඩ් අවර්ණ ස්පටික රූපී වාෂ්පශීලී නොවන ජලයේදී නොවන අණු විශේෂයක් වෙනවා. නමුත් නිකොටීන් දුම්කොළවල අන්තර්ගත වෙන රසායනික සංයෝගයක් එය සාමාන්‍යයෙන් ජලයේ දියවන ඇල්කලොයිඩ් එකක්.
ඇල්කලොයිඩ් සඳහා උදාහරණ ලෙස කැෆේන්, මොෆීන්, කොඩි නැත්නම් අපිට කියන්න පුළුවන් කොඩීන් සහ කොකේන් හඳුන්වන්න පුළුවන්. මේ ඕගලන්ට පෙන්නලා තියෙන්නේ නිකොටීන් කියන රසායනික ද්‍රව්‍ය අන්තර්ගත දුම්කොළ ශාකය. කොකේන් අන්තර්ගත වෙන්නේ කොකා කියන ශාකයේ කොළවල. ඒ වගේම තමයි කැෆේන් කියන ද්විතීක පරිවෘත්තජය තේ කොළවල අන්තර්ගත වෙනවා. දුවේපුතේ ඊළඟට අපි එහෙනම් බලමු ඉතා වැදගත් කොටසක් වන ද්විතීක පරිවෘත්තජවල ප්‍රභව සහ ප්‍රයෝජන. කැෆේන් කැෆේන් කියලා කියන්නේ තේ කොළවල අඩංගු ද්විතීක පරිවෘත්තජය. මෙය ප්‍රතිඔක්සිකාරකයක් වෙනවා. ඒ වගේම උත්තේජක ඖෂධයක්. අපි සාමාන්‍යයෙන් දන්නවා තේ එකක් අපි ගොඩක් විඩාව තියෙන වෙලාවක බීවොත් අපිට ඒකෙන් විඩාපර ගතිය නැති කරගන්න පුළුවන්. ඊළඟ ප්‍රභවය තමයි ජින්ජර් රෝල්. මේ ජින්ජර් රෝල් අන්තර්ගත වෙන්නේ ඉඟුරුවල. මේ ඉඟුරුවල තියෙන ජින්ජර් රෝල් බැක්ටීරියා නාශකයක්, ඒ වගේම ප්‍රතිපිලිකා ජනන ගුණවලින් යුක්ත වෙනවා. ඊළඟට අපි බලමු ඊජිනෝල්. ඊජිනෝල් කියලා කියන්නේ කරාබු නැටිවල අන්තර්ගත ද්විතීක පරිවෘත්තජය. මෙය සාමාන්‍යයෙන් සගන්ධකාරකයක් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දන්නවා අපි සාමාන්‍යයෙන් ආහාර පිසීමේදී රසකාරකයක් හැටියට මේ කරාබු නැටි පාවිච්චි කරනවා. ඒ වගේම වෛද්‍ය විද්‍යාවේදී වේදනා නාශකයක් ලෙස මේ ඊජිනෝල් භාවිතා කරනවා. එනම් බලමු සිනමැල්ඩිහයිඩ් මොනවද තියෙන්නේ කියලා. සිනමැල්ඩිහයිඩ් තියෙන්නේ කුරුඳුවල. මේ කුරුඳුවල තියෙන සිනමැල්ඩිහයිඩ් රසකාරකයක්, ඒ වගේම තමයි සුදු ජීවී නාශක ගුණ සහිත වෙනවා. එසේම ප්‍රතිපිලිකා ජනන ගුණවලින් සමන්විත වෙනවා. මොෆීන්, කොඩීන්. මේ මොෆීන් එහෙම නැත්නම් කොඩීන් කියන මේ රසායනික ද්‍රව්‍ය අන්තර්ගත වෙන්නේ පොපි ශාකයේ කිරිවල. මේ පොපි ශාකයේ මල් පෙන්නලා තියෙන්නේ මේ එක ඉතාමත් ලස්සනයි. ඒ වගේම තමයි මේ පොපි ශාකයේ කිරිවලින් ගන්නා මෝෆීන් සාමාන්‍යයෙන් වේදනා නාශකයක් ලෙස භාවිතා වෙනවා. පෙනිසිලින්. පෙනිසිලින් දිලීරයේ මගින් තමයි මේ පෙනිසිලින් කියන එක ශ්‍රාවය වෙන්නේ. මේක අපි ප්‍රතිජීවකයක් ලෙස භාවිතා කරනවා. ප්‍රතිජීවකයක් කියලා කියන්නේ දරුවනේ සුදු ජීවීන් මගින් ඇතිවන ආසාදන නතර කරන්න පුළුවන් ඖෂධයක්. එනම් පෙනිසිලින් අපිට ඉතාමත් වැදගත් ද්‍රව්‍යයක්. ඊළඟට අපි කතා කරමු සාම්ප්‍රදායික වෛද්‍ය විද්‍යාවේදී භාවිතා කරන ශාක සහ ඒවායේ වැදගත්කම. ඈත අතීතයේ ඉඳලම ඔයගොල්ලෝ දන්නවා ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේදී ශාක සහ ඒවායේ කොටස් ඉතාමත් වැදගත් මෙහෙයක් ඉටු කරනවා කියලා. ඊළඟට අපි සාකච්ඡා කරමු සාම්ප්‍රදායික වෛද්‍ය විද්‍යාවේදී භාවිතා කරන ශාක සහ ඒවායේ වැදගත්කම. ඈත අතීතයේ ඉඳලම ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේදී මේ ශාක භාවිතා කරනවා. ඒ වගේම මේ ශාක මගින් විවිධ ලෙඩ රෝග සුව කිරීම සඳහා බෙහෙත් වර්ග නිෂ්පාදනය කරනවා. කෝමාරිකා. මේ කෝමාරිකා ශාකය අපි බොහෝ වෙලාවට පිළිසුම් තුවාල සඳහා භාවිතා කරනවා. ඒ වගේම තමයි චර්ම රෝග සඳහා භාවිතා කරනවා. බොහෝ විට අද වෙළඳපළේ පවතින රූපලාවන්‍ය නිෂ්පාදන සඳහා මේ කෝමාරිකා භාවිතා කරනවා. කරවිල. කරවිල කියලා කියන්නේ අපි ආහාරයට ගන්න ද්‍රව්‍යයක්. සාමාන්‍යයෙන් තිත්ත රසින් යුක්ත වෙනවා. නමුත් මෙය රුධිරයේ සීනු මට්ටම් පහත හෙලීම සඳහා වැදගත් ශාක වර්ගයක්. සුදුලූන්. සුදුලූනුත් අපි සාමාන්‍යයෙන් ආහාර සඳහා භාවිතා කරනවා. ඒ වගේම තමයි ඖෂධ සෑදීමේදීත් භාවිතා කරනවා. මේ සුදු ලුණු ආහාරයක් ලෙස වගේම ප්‍රතිජීවකයක් ලෙස අපිට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු මුරුංගා ශාකය. මුරුංගා කියලා කියන්නේ හොඳ ආහාරයක්. ඒ වගේම තමයි එයා තුළ ඉතාමත් විශේෂ පෝෂක කොටස් අන්තර්ගත වෙනවා.
ප්‍රතිඔක්සිකාරක අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි ප්‍රතිශක්තිය පද්ධතිය පෝෂණය කරන ඇමයිනෝ අම්ල බොහොමයක් අන්තර්ගත වෙනවා. මේ මුරුංගා ඉතාමත් හොඳ ආහාරයක් ඒ වගේම ඖෂධයක්. ඊළඟට අපි බලමු කොහොඹ ශාකය අපිට කොහොමද වැදගත් වෙන්නේ කියලා. කොහොඹ ඖෂධ නිෂ්පාදනයේදී වගේම කෘෂිකර්මාන්තයේදීත් භාවිතා කරනවා. පණු රෝග සඳහා කොහොඹ වැදගත් ඖෂධයක් වෙනවා. ඒ වගේම මැලේරියාව සඳහා චර්ම රෝගවලදී කොහොඹ යුෂ භාවිතා කරනවා. සාමාන්‍යයෙන් කොහොඹ කොළ තිත්ත රසෙන් යුක්ත වෙනවා. කහ කියලා කියන්නේ අපි ආහාර සඳහා භාවිතා කරනවා, විශේෂයෙන්ම පැහැයක් ලබා ගැනීම සඳහා භාවිතා කරනවා. නමුත් කහ පැහැය ලබා දෙනවා වගේම ඒකේ විශේෂ වැදගත්කමක් තියෙනවා. ඒ මගින් ආහාර ජීර්ණය වැඩි කිරීම සිදු කරනවා. ඒ වගේම තමයි අක්මා ක්‍රියාකාරීත්වය වැඩි කරනවා. වේදනා සමනයත් ආර්ථවය ක්‍රමවත් කිරීමත් සිදු වෙනවා. අපි ඊළඟට කතා කළා ද්විතීක පරිවෘත්තජවල ප්‍රධාන වර්ග ලෙස ටර්පිනොයිඩ් සහ සගන්ධ තෙල්, ෆීනෝල සහ පොලිෆීනෝල සහ ඇල්කලොයිඩ්. ටර්පිනොයිඩ් සහ සගන්ධ තෙල් ගැන කතා කරනකොට ටර්පිනොයිඩ් කියලා කියන්නේ ආයිසෝප්‍රිනොයිඩ් කියලාත් හඳුන්වනවා. ඒ වගේම සාමාන්‍යයෙන් කාබන් පරමාණු පහකින් පමණ සමන්විත වෙනවා මේවා. ආයිසෝප්‍රීන් ඒකක විශාල සංඛ්‍යාවක් එකට එකතු වෙලා තමයි මේ ටර්පිනොයිඩ් සෑදිලා තියෙන්නේ. උදාහරණයක් හැටියට අපිට ගන්න පුළුවන් ප්‍රත්‍යස්ථතාවයෙන් යුක්ත ද්‍රව්‍යයක් වන රබර්, ඒ වගේම සිට්‍රල්. ඊළඟට අපි කතා කළා සගන්ධ තෙල්. සගන්ධ තෙල් කියලා කියන්නේ කාබනික ද්‍රව්‍ය වෙනවා, ශාක තුල නිස්සාරණය කරනවා. ඒ වගේම තමයි මේ සගන්ධ තෙල් සාමාන්‍යයෙන් වාෂ්පශීලී සංයෝග වෙනවා. සගන්ධ තෙල් පවතින ද්‍රව්‍ය ලෙස කුරුඳු, කරාබු නැටි, රෝස තෙල්, ඒ වගේම ජැස්මින් වගේ දේවල් අපිට ගන්න පුළුවන්. ඊළඟට අපි කතා කළා ඇල්කලොයිඩ් පිළිබඳ. මේ ඇල්කලොයිඩ් ඉතාමත් වැදගත් වෙනවා මිනිසුන්ට. ඊළඟට අපි කතා කළා ඇල්කලොයිඩ් පිළිබඳව. ඇල්කලොයිඩ් සාමාන්‍යයෙන් තිත්ත රසයකින් යුක්ත වෙනවා. මේවා ශාක තුල ඇති වෙන්නේ ගොළන්ගේ ආරක්ෂක යාන්ත්‍රණය සඳහා. ඇල්කලොයිඩ් සඳහා උදාහරණ ලෙස අපිට ගන්න පුළුවන් තේ කොළ, කොකා කොළවල අන්තර්ගත කොකේන්. ඒ වගේම තමයි මේගොල්ල අන්තර්ගත වෙනවා දුම් කොළවල. මේ දුම් කොළවල තියෙන්නේ නිකොටීන් කියන ද්විතීක පරිවෘත්තජය. මේ ද්විතීක පරිවෘත්තජය සාමාන්‍යයෙන් ජලයේ දියවෙනවා. නමුත් අනෙකුත් ඇල්කලොයිඩ් ජලයේ දියවෙන්නේ නැහැ. ඊළඟට අපි කතා කරා ද්විතීක පරිවෘත්තජ වන කැෆේන්, ජින්ජරෝල්, යුජනෝල්, සිනමැල්ඩිහයිඩ්, මොෆීන්, පෙනිසිලින් කියන ද්විතීක පරිවෘත්තජවල ප්‍රභව සහ ප්‍රයෝජන. කැෆේන් අන්තර්ගත වෙන්නේ තේ කොළවල. ඒ මගින් අපිට උත්තේජකයක්, ඒ වගේම ප්‍රතිඔක්සිකාරකයක් ලෙස ක්‍රියා කරනවා. ඔගලන්ට මතක ඇති ජින්ජර් ඕල් ගැන අපි කීප තැනකදී කතා කළා. ඉඟුරුවල අන්තර්ගත වෙන ද්‍රව්‍යයක්. මෙය බැක්ටීරියා නාශකයක් ලෙස ක්‍රියා කරනවා. රසකාරකයක් හැටියට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට යුජනෝල්. යුජනෝල් අන්තර්ගත වෙන්නේ කරාබු නැටිවල. මේක සුදජීවී නාශක ගුණයෙන් යුක්ත වෙනවා. වෛද්‍ය විද්‍යාවේදී භාවිතා කරනවා. ඒ වගේම තමයි සිනමැල්ඩිහයිඩ්. මේ සිනමැල්ඩිහයිඩ් අන්තර්ගත වෙන්නේ කුරුඳුවල. කුරුඳු ඉතාමත් හොඳ රසකාරකයක්, ඒ වගේම තමයි සගන්ධකාරකයක්. පොපි මල්වල, පොපි ශාකයේ කිරිවල තමයි මොෆීන් අන්තර්ගත වෙන්නේ. මේක වේදනා නාශකයක් ලෙස අපිට භාවිතා කරන්න පුළුවන්. පෙනිසිලින්. පෙනිසිලින් කියලා කියන්නේ පෙනිසිලින් කියන දෙලීරිය මගින් ශ්‍රාවය කරන ද්‍රව්‍යය. මෙය ප්‍රතිජීවකයක් ලෙස භාවිතා කරනවා. ඊළඟට අපි කතා කළා සාම්ප්‍රදායික වෛද්‍ය විද්‍යාවේදී භාවිතයට ගන්නා ශාක මොනවද? ඒ ශාකවල වැදගත්කම මොනවද කියලා. විශේෂයෙන්ම අපි කතා කළා කෝමාරිකා.
කුමාරිකා කියලා කියන්නේ පිළිසුම් වලදී ඒ වගේම තමයි චර්ම රෝග සඳහා භාවිතා කරන හොඳ ඖෂධයක්. කරවිල ආහාරයක් ලෙසම අපේ රුධිරයේ සීනි මට්ටම් පාලනය කිරීම සඳහා ඉතාමත් වැදගත් වෙන ද්‍රව්‍යයක්. ඊළඟට අපි බැලුවා සුදු ලුණු ගැන. මේ සුදු ලුණු කියලා කියන්නේ ඉතාමත් හොඳ ආහාර රස ගන්නවන ද්‍රව්‍යයක්. ඒ වගේම තමයි මේක ප්‍රතිඔක්සිකාරකයක් ලෙස ක්‍රියාත්මක වෙනවා. මුරුංගා. මුරුංගා පෝෂණ කොටස් ඉතා අධික ප්‍රමාණයක් අන්තර්ගත ආහාරයක්. ඒ වගේම තමයි ඇමයිනෝ අම්ල විශාල ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. කොහොම කියලා කියන්නේ චර්ම රෝග සඳහා, ඒ වගේම තමයි පණු රෝග සඳහා, මැලේරියාව වැනි රෝගවලදී අපිට කොහොඹ ඉතාමත් වැදගත් ශාකයක්. ඉතින් දුවේ පුතේ, අපි ස්වභාව නිෂ්පාදන පාඩම යටතේ මෙන්න මේ කොටස් ටික කතා කළා. මේ කොටස් ටික ඔබ හොඳින් අධ්‍යයනය කර විභාගය සඳහා සූදානම් වෙන්න. මේ ඉතාමත් වැදගත් ඒකකයක්. ඒක නිසා ඔබ හොඳින් අධ්‍යයනය කර අවශ්‍ය කරුණු හොඳින් මතකයේ තබා ගන්න. ඊළඟට අපි බලමු රචනා ප්‍රශ්නයක්. කොයි විදිහේ කොයි ආකාරයේ ප්‍රශ්නයක් ඔබට මේකෙන් ලැබෙයිද කියලා. කුරුඳු යනු ශ්‍රී ලංකාවේ වගා කරන අපනයන භෝගයකි. මෙය බොහෝ කර්මාංශ සඳහා භාවිතා කරයි. කුරුඳු වල අඩංගු දීතික පරිවෘත්තජය නම් කරන්න කියනු. ඕගලන්ට මතක ඇති කුරුඳු ගැන අපි ඉගෙන ගත්තා. කුරුඳු වල එහෙනම් මොකක්ද අන්තර්ගත වෙන්නේ? කුරුඳු වල අන්තර්ගත වෙන දීතික පරිවෘත්තජය තමයි සිනමැල්ඩිහයිඩ්. ඊළඟ ප්‍රශ්නේ ඕගලංගෙන් අහනවා කුරුඳු භාවිතයෙන් කරනු ලබන කර්මාන්ත දෙකක්. කුරුඳු රසකාරකයක් හැටියට පාවිච්චි කරනවා. එහෙනම් අපිට රසකාරක කර්මාන්තයේදී භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි කුරුඳු අපිට තව පාවිච්චි කරන්න පුළුවන් දන්තාලේප නිෂ්පාදනයේදී. ඒ වගේම තමයි තව පාවිච්චි කරන්න පුළුවන් මොනවාද? සුදුජීවීනාශක සෑදීමේදී භාවිතා කරන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ අහලා තියෙනවා ඉහත සඳහන් කළ සංයෝගය ආයතන ප්‍රධාන ද්විතීක පරිවෘත්තජ කාණ්ඩය නම් කරන්න. ඉහත සඳහන් කළ සංයෝගය ආයතන ද්විතීක පරිවෘත්තජ කාණ්ඩය කියුවහම උගල දන්නවා කාණ්ඩ තුනකට වර්ග කරනවා ද්විතීක පරිවෘත්තජ. එහෙනම් කුරුඳු කියලා කියන්නේ ටර්පිනොයිඩ් සහ සගන්ධ තෙල් කියන ප්‍රධාන කාණ්ඩයට අයත් සංයෝගයක්. ඉතින් දුවේ පුතේ, අපි මෙම ඒකකය මෙතනින් අවසන් කරනු. මෙහි තවත් කොටසකින් නැවත හමු වෙමු.